2 7 වෙනි බලයට මේ වගේ IP address එකක් දුන්නට පස්සේ මේකේ තියෙන IP address ගාන කොහොමද අපි හොයාගන්නේ? මතක තියාගන්න මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ 32 bit IP address එකක්. එතකොට මේක අපි කියනවා IP version 4 address එකක් කියලා. හරි, IP version 4 address එකක්. එතකොට මේ 25යි කියලා තියෙන්නේ මොකද්ද? මේකට අපි කියනවා CIDR notation එක කියලා. මොකද්ද කියන්නේ? CIDR notation එක. එහෙනම් පුතේ මේ වගේ ගානක් දුන්නට පස්සේ, මේ වගේ IP address එකක් දුන්නට පස්සේ මේකෙන් අපේ මේකේ තියෙන IP ලිපින ගණන හොයන්න කිව්වොත් අපිට හරිම ලේසි මේක හොයාගන්න. මතක තියාගන්න CIDR notation එකෙන් පෙන්නන්නේ මේ 32 bit ඇතුලේ තියෙන network bits ගාන. එහෙනම් CIDR notation එක 25යි කියලා කියන්නේ මේ IP 32 bit ඇතුලේ network bit 25ක් තියෙනවා කියන එක. එහෙනම් network bit 25යි නම් මේකේ තියෙන ඉතුරු host bit ගාන කීයද? 32කින් 25ක් අඩු කරාට පස්සේ අපිට host bits ගාන එනවා 7යි කියලා. එහෙනම් මේකේ තියෙන IP address ගාන සමානයි 2 7 වෙනි බලයට. ඒ කියන්නේ පුතා 128යි.